සුබ දවසක් යාළුවනේ. පෙනූ ටෙක් YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ ඉන්ටර්නෙට් යන්න පුළුවන් සුපිරියම බ්‍රවුසර් එකක් ගැන. ඒක තමයි අපි අපේ නෝමල් බ්‍රවුසර් එක ඕපන් කරගමු. හරි. එතන Brave browser කියන එක ක්ලික් කරන්න, සර්ච් කරන්න මෙතනින්. ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරන්න. හරි, දැන් මෙතන Brave browser download කියන බටන් එක ක්ලික් කරන්න. හරි, මෙතන Microsoft කියලා තියෙනවා. අපි ටිකක් පල්ලෙහාට යන්. හරි යාළුවනේ, පල්ලෙහාට කිසිම දෙයක් බලා ගන්න නෑ. මෙතනින් Get browser for Windows කියන බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ, දැන් මෙතන බ්‍රවුසර් එක ඩවුන්ලෝඩ් වෙනවා. හරි යාළුවනේ, බ්‍රවුසර් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. අපි ඒක දැන් ඕපන් කරගමු. මේක ඩබල් ක්ලික් කරලා රන් කියන බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම තමයි ඔයාලට ඇඩ් ප්ලේ වෙන්නේ නැතුව මේ බ්‍රවුසර් එකේ වීඩියෝ එහෙම බලා ගන්න පුළුවන්. එතන යාළුවනේ බ්‍රවුසර් එක ඩවුන්ලෝඩින් වෙනවා. හරි යාළුවනේ, දැන් මං ඉන්ස්ටෝල් වුණා. හරි යාළුවනේ, මේ තියෙන අපේ අලුත් බ්‍රවුසර් එක. දැන් මෙතනින් ස්කිප් කියන බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ, මේ තියෙන අපේ අලුත් බ්‍රවුසර් එක. මෙතනත් ස්කිප් කරන් තියෙන ඉම්පෝට් කියලා තියෙනවා. මෙතනින් අපි ඉම්පෝට් කියන බටන් එක ක්ලික් කරමු. මේකේ පළවෙනි බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ, හරි යාළුවනේ, මේ තියෙන අපේ අලුත් බ්‍රවුසර් එක. එතන යාළුවනේ අපි YouTube එකට ගියත් ඒක ඇඩ් එක ප්ලේ වෙන්නේ නැතුව බලා ගන්න පුළුවන්. මේ සුපිරි බ්‍රවුසර් එකක්. හරි යාළුවනේ, අද අපි කතා කරේ සුපිරි බ්‍රවුසර් එකක් ගැන. ඒ තමා Brave browser එක ගැන. හරි යාළුවනේ, ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මම ගිහිල්ලා subscribe කරලා bell icon එක all press දාගන්න. හරි යාළුවනේ, අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහිල්ලා එන්න සුබ දවසක්.